වාහනේ දෙන්න ඕනේ. ෆෝර් වීල් එකක් කවුලක් නැහැ. අනිත් ඒවාට නම් එන්න බෑ. මේ පාරේ යන්නේ කියන්නේ මේක තමයි කන්දේ ආත සයිඩ් එක. නැත්නම් අරක දිසයිනි. ඈ ගල්ල වත් නැති බලහම පතුරු ගැලවිලා. අංශ 45ක් විතර දිනේ. එක්කෝ. යන්නේ නැහැ හැමදාම පවර් සෙට් කරනනේ අර ගිහිල්ලා. සිරිපාද ගිහිල්ලා. අපරාධී අර අතනින් පේන්නේ අම්බුලුවාව. මේක නම් පේන්නේ නැතුව ඇති. මාර view එකක් තියෙන්නේ. අපිට කට්ටිය සෙට් වුණා කෙල්ලයි ගොල්ලයි. ඒ දෙන්න නම් හදිස්සි ඇවිල්ලා තියෙන්නේ නේද වයින්දුර? යාට මගේ ෂොට් එකක් ඉන්නේ. අනේ ඔන්නේ න උඩටම ආවා. තව යන්න තියෙනවා. ගමන යනකොට පැහැදිලි. තියෙන්නේ කන්ද. යන්න ඕන කන්ද. Happy birthday to you. Happy birthday to you. Happy birthday Induvara. Happy birthday to you. Tin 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 tin. Ini kan, kalau kita